මෙය නාවික ඉතිහාසයේ නව යුගයක ආරම්භයයි. අනාගත යුද තාක්ෂණය අද දවසේ සැබෑ කළ මහා සාගරයේ රජුබැන් USS Gerald R. Ford අඩි 1800ක් දිගැති මෙම දැවැන්තයා ඇමරිකානු නාවික බලයේ අසමසම සංකේතයයි. තනිව නොව ප්‍රබල බලැණියක් මෙහෙවයමින් Gerald R. Ford නැව ලෝක සාමය සහ ආරක්ෂාව තහවුරු කරයි. මේව නිකම්ම නැවක් නොව පාවෙන නගරයක්. ටොන් ලක්ෂයකට වඩා බර ඇති මෙහි නාවිකයින් 4500ට අධික පිරිසකට සෙවණ සලසයි. සැම තීරණයක්ම තීරණාත්මකයි. අති නවීන තාක්ෂණයෙන් සන්නද්ධ පාලන මැදිරිය හරහා මුළු සාගර කලාපයම නිරීක්ෂණය කෙරේ. ඔන්න එම සතුරු ප්‍රහාරයක් ව්‍යර්ථ කරන ස්වයංක්‍රීය මිසයිල සහ රේඩාර් පද්ධති. මෙය සාගරයේ ඇති ආරක්ෂිතම බලකෝටුවයි. නාවිකාව අභ්‍යන්තරයේ ඇති දැවැන්ත ගුවන් යානා අංගණය. මෙහිදී ලොව දියුණුම යුද යානා ඕනුම මොහොතක සටනට සූදානම් කෙරේ. එන්ජින් පද්ධතිය. වසර 20ක් පුරා නොනවත්වා යාත්‍රා කිරීමේ අසමසම ශක්තිය මෙයට හිමියි. තත්පර ගණනකින් අහස ජය ගන්නා ප්‍රහාරක ජෙට් යානා නවීන විද්‍යුත් චුම්බක කැටපොල් තාක්ෂණයෙන් යුක්ත ලොව දියුණුම පියසර තට්ටුව මෙයයි. අඳුර මැද වුවද මොහොතක විවේකයක් නැත. රාත්‍රී කාලයේදී පවා සතුරන් හඳුනා ගනිමින් මෙම නාවිකාව සාගරය මුර කරයි..